අපි මේ පතෝල කල්ලා මේ විදිහට සුද්ධ කරගමු. මම පතෝල කල්ලා මේ විදිහට සුද්ධ කරගත්තා. දැන් මේක අපි හොඳට හොදගමු. මම කැරට් අලියකුත් ගත්තා. ඒකත් හොඳට සුද්ධ කරලා සෝදගත්තා. අපි දැන් මේක මුලින්ම ගාගමු. අපි මේ කපාගත්ත ටික මේ භාජනයකට අපි දැන් දාගමු. ලුණු ටික, හම්මිරිස්, පතෝල ටික, කැරට්, මම මේකට මයොනයිස් හැන්දකුත් එකතු කරගන්නවා. ඔයාලා මයොනයිස් හදන්න දන්නේ නැත්නම් ගෙදරදීම මයොනයිස් හදාගන්න වීඩියෝ එකක් තියෙනවා මගේ. ඔයාලා ඒක බලන්න. මෙතන උඩ ලින්ක් එකෙන් යන්න පුළුවන් ඒක බලන්න. අපි දැන් මේ ටික හොඳට කලවම් කරගමු. මේ මයොනයිස් එකේ ලුණු රස, ඇඹුල් රස තියෙනවා. මේ වෙලාවේ ඔයාලා චුට්ටක් රස බලන්න. රස බලලා ලුණු මදි නම් ලුණු, ඇඹුල් එකතු කරගන්න. මම ලුණු තේ හැඳි කාලක් එකතු කරගන්නවා. ඔයාලා රස බලලා ලුණු මදි නම් එකතු කරගන්න. තව මේකට ඔයාලට ඕන නම් ගම්මිරිස් ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් මගේ පතෝල සම්බෝලේ ලෑස්ති. මේ තියෙන මම හදාගත්ත පතෝල සම්බෝලේ අපිට විනාඩි 5ක්වත් යන්නේ මේ ටික හදාගන්න. අනිත් එක ඔක්කොම එළවලු තියෙන අමුයෙන් ගොඩක් ගුණයි. ඔයාලත් මේ විදිහට හදලා බලලා මට කමෙන්ට් කරන්න. ඔයාලගේ යාළුවෝ අතරත් මගේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.